මම අද ඔයාලට අරගෙන ආවේ English spoken pattern series එකේ 8 වෙනි පාඩම. අපි කතා කරද්දී අපි යම් දේවල් වලට කැමතියි කියනවා. මම අයිස්ක්‍රීම් වලට කැමතියි. මම පොත් කියවන්න කැමතියි. මම දවල් වෙනකන් නිදිය ගන්න කැමතියි. මම ඉංජිනේරුවෙක් වෙන්න කැමතියි. වගේ අපි විවිධ දේවල් කතා කරනවා. නේද? එතකොට දැන් මම අයිස්ක්‍රීම් වලට කැමතියි කියන සිංහල වාක්‍යයක් ගත්තොත් ඔයාලට එකපාරට මතක් වෙන්නේ I like ice creams. I like ice creams. ඔයාලා like දාලා මේ ඉංග්‍රීසි වාක්‍ය කියයි. ඔබ ඒක නිවැරදි. නමුත් අද මම ඔයාලට කියලා දෙනවා like වෙනුවට වෙනස් පදයක්. වෙනස් විදිහකින් ඔයාලට මේ වාක්‍ය ඔයාලා I like දාලා කියපු වාක්‍ය ලස්සනට කියන්න ඔයාලගේ knowledge එක අප්ඩේට් කරගන්න පුළුවන් විදිහේ වාක්‍ය රටාවක් spoken pattern එකක් මම අද ඔයාලට අරන් ආවා. අපි බලමු මොකක්ද මේ වාක්‍ය රටාව කියලා. be fond of කැමති like කියන එකනොත් අදහස් වෙන්නේ මේ දෙයමයි. මම මෙතනදී like කියන පදේ භාවිතා කරන්නේ නැහැ. be fond of කියන වාක්‍ය රටාව භාවිතා කරනවා. අපි උදාහරණ වලට ගිහින් බලමු. මගේ පළවෙනි උදාහරණය තමයි ඔහු බටහිර සංගීතයට කැමතියි. ඔහු බටහිර සංගීතයට කැමතියි. ඒක මම ඉංග්‍රීසි වලින් කියනවා he is fond of western music. He is fond of western music. දැන් ඔයාලට මෙතන මේ is fond of මේ is කියන්නේ be පදයක්. be කියන්නේ am is was were. He is fond of western music. දැන් ඔයාලට පොඩි නුපුරුදු ගතියක් ඇති, පොඩි නුහුරු ගතියක් ඇති මේ fond of වාක්‍යයට ඇවිල්ලා තියෙන නිසා මම ඔයාලට මේක සමීප රටාවකින් ගත්තොත් he likes western music. He likes western music. දැන් මේ likes කියන එක නෝට තමයි fond of කියන එක මම යොදාගෙන තියෙන්නේ. අපි අලුත් දේවල් ඉගෙන ගන්නවා කියන්නේ අපේ ඉංග්‍රීසි knowledge එක අප්ඩේට් වෙනවා කියන්නේ ඒක තමයි අපේ ඉම්ප්‍රූව්මන්ට් එක. දැන් ඔයාලට පුළුවන් ඔයාලා මෙච්චර දවස් කැමති කියන්නේ ඉගෙනගෙන තිබ්බේ like විතර නම් ඔයාලා දැන් be fond of කියන රටාව භාවිත කරන්න පුළුවන්. මම යනවා මගේ දෙවෙනි උදාහරණයට. මම ක්‍රිකට් වලට ඉතාම කැමතියි. මම ක්‍රිකට් වලට ඉතාම කැමතියි. ඉංග්‍රීසි වලින් කියනවා I am very fond of cricket. I am very fond of cricket. එහෙම නැත්තම් මේ I am එකතු කළා I am very fond of cricket. I am very fond of cricket. දැන් මේ උඩ අපි ගත්ත වාක්‍යය තියෙන he is fond of කියන එක අපිට ඒකත් ඒ විදිහට කෙටි කරන්න පුළුවන් he is කියන එක his කියලා. He is fond of western music. He is fond of western music. කියලා අපි ගන්න පුළුවන් කෙටි කරලා. මම යනවා මගේ තුන්වෙනි උදාහරණයට. ඔවුන් විනෝදචාරිකා යන්න හරිම කැමතියි. ඔවුන් විනෝදචාරිකා යන්න හරිම කැමතියි. ඔවුන් කියන්නේ they විනෝදචාරිකා යනවා කියන්නේ go on picnics. Go on picnics. ඔබ උත්සාහ කරන මේ වාක්‍ය ගොඩනගන්න ඉහත රටාව යොදාගෙන මම හිතනවා ඔබ යම් උත්සාහයක් යොදන්න ඇති කියලා. ඔවුන් විනෝදචාරිකා යන්න හරිම කැමතියි. ඒක ඉංග්‍රීසි වලින් කියනවා they are very fond of going on picnics. They are very fond of going on picnics. මෙතන fond of කියන වාක්‍ය කණ්ඩයට කලින් මෙතන very කියලා දාලා තියෙන්නේ හරිම කැමති. කැමති නෙමෙයි හරිම කැමති. ඔයාලට example 2 එකෙත් බලා ගන්න පුළුවන් very fond of cricket. මම cricket වලට කැමති නෙමෙයි ක්‍රිකට් වලට ඉතාම කැමතියි. ඒ very පදයෙන් එන්නේ ඉතාම කියන දේ තමයි මෙතන හංගවන්නේ. මම යනවා මගේ හතරවෙනි උදාහරණයට. ඔහු බටහිර සංගීතයට කැමතිද? ඔහු බටහිර සංගීතයට කැමතිද? දැන් අපි අහන්නේ මෙතන ප්‍රශ්නයක් අහන්නේ. අපි කලින් කිව්වා ඔහු බටහිර සංගීතයට කැමතියි. He is fond of western music. දැන් මෙතන අහන්නේ ප්‍රශ්නයක්. ඔහු බටහිර සංගීතයට කැමතිද? අපි ඒක අහනවා Is he fond of western music? Is he fond of western music? අන්නගේ ප්‍රශ්නයක් ඇහුවා.
මම යනවා මගේ පස්වෙනි උදාහරණයට. ඔයා පරිගණක ක්‍රීඩා වලට කැමතිද? ඔයා පරිගණක ක්‍රීඩා වලට කැමතිද? මම කියනවා මම පරිගණක ක්‍රීඩා වලට කැමතියි. I am fond of computer games. I am fond of computer games. ඔන්න කවුරු කෙනෙක් මගෙන් අහනවා ඇවිල්ලා ඔයා පරිගණක ක්‍රීඩා වලට කැමතිද? ඔයා පරිගණක ක්‍රීඩා වලට කැමතිද? Are you fond of computer games? Are you fond of computer games? මම යනවා මගේ 6 වෙනි උදාහරණයට. ඔයා ඇයට කැමතිද? ඔයා ඇයට කැමතිද? ඔයා උත්සාහ කරලා බලන්න මේ වාක්‍යය ගොඩනගන්න. මේක අහන්නේ ප්‍රශ්නයක්. මං හිතනවා ඔබ උත්සාහ ගන්න නැති කියලා. මම ඇයට කැමතියි. I am fond of her. I am fond of her. කෙනෙක් මගෙන් අහනවා ඔයා ඇයට කැමතිද? අපි ඉංග්‍රීසි වලින් කියනවා Are you fond of her? Are you fond of her? මං හිතනවා මේ fond of, be fond of වාක්‍ය රටාව භාවිතා කිරීම ගැන ඔයාලට අවබෝධයක් ලැබුණා කියලා. ඉතින් ඔයාලා ඔයාලගේ වාක්‍යයක් නිර්මාණය කරලා කමෙන්ට් කරන්න. ඒ වගේම පාඩමේ නොපැහැදිලි තැන් තේරෙන්නේ නැති තැන් තියෙනවනම් ඒකත් කමෙන්ට් කරන්න. මම ඒකට අනිවාර්යයෙන්ම ආන්සර් කරන්න. So have a nice day. See you.